මේ ඔය ගානක් ගැන ලියා ගන්න. ඔය බයික් එක. ඒ කියන්නේ ඔබ ෂූට් එකට ගිය බයික් එකේ එහෙමද? සර් ඇහෙනවද සර්? ඒ එහෙට සර් ඇහෙනවද? ගියත් බිල් අරගෙන පදිය. බිල් අරගෙන. ඒ බයික් එක කාගේද? දුන්නේ කවුද? සර් ඇහෙනවද සර්? බයිලොක් කවුද? දැන් ඔබ ගත්ත තැනක් ඇති, ගත්ත කෙනෙක් ඇති. කියපන් කොහොමද ගත්තේ කියන්නේ? ඈ? කුඹල්ගම. ඔව් ඉතින් කියපන් කියපන් විස්තර විස්තර කියපන් මිනිහෝ. සර් කුඹල් කමින් ගත්තා. ඈ? ඒ අරගෙන එතන කට්ටිය නෑ ඉතින් මං කතා කරන්න ඕනේ උඹට හොඳේ. මං යන්නේ කිව්වා. ඒ ගිහින් ඉවරලා මල්ලි කතා කරගත්තා. ඈ? ඊට පස්සේ මල්ලි ලෑස්තිලා එන්නේ කිව්වා. හරි. උඹත් එක්ක ආපු අනිත් එකා කවුද ෂූට් එකට? කො? ආ අර ඒ අල්ලගත්තා. එතකොට උඹට වෙපන් එක කොහෙන්ද හම්බුනේ? ඒ මට කිව්වා උදේ 9 වෙනකොට එන්න කියලා. කවුද කිව්වේ? උඹ ලොක්කා. ඊට පස්සේ උදේ 9 වෙනකොට මාව තව ආවේ. ඇවිල්ලා අර මිනිස්සර පොඩක් මෙහා මේ මේ වීල් එක කොතන ඉස්සරහනේ? එතනට ගියා. ඈ? පාල උඩක් එහා. එතනින් දුන්නා. ඊට පස්සේ ඒකත් අරගෙන එන්නම් කිව්වා එතනට යන්න කියලා. ඊට පස්සේ ගියා. උඹට ඕඩර් එක දුන්නේ? මොබයිල් ලොක්කා කවුද? මොබයිල් ලොක්කා. ඉතින් කලින් මං. ඔකේ දුන්න ආවේ. ඈ? පයින් ආවේ. පවුලේ කට්ටිය ඉතින් උඹ.